ඌ බය බින්දක්වත් ගෑවිච්ච එකෙක් නෙමෙයි. බය තියෙන එකෙක් නම් කවදාකවත් මගේ ළඟට එන්නේ නෑ. යකෝ පස්සෙන් එල එලව ගහන්නේ බය ගුල්ලෝ. හා. ඔව්. උගේ පාඩුවේ ඌට ඉන්න නොදුන්නොත් උගේ මලකුණ අහුවෙන්නේ කවදා හරි කුණු කානුවක තිබිලා තමයි. උගුලන්නේ ඇස් මේ පාදද කොල්ලන්ට සෙල්ලමේ තාම මං පෙන්නන්න ගත්තේ නෑ රැස් කට හින්දා නහින්න හදන උන්ව තම අල්ලලා බඳින්නේ ගස් මගේ වචනත් උඹට වස් දෑ මේ සෙමෙන් එද්දි අරින්න ආවොතින් දාලාඩ වහන්නේ පස් ගේමෙන් එන්න උඹ බයයි දවසේ සිහියෙන් ඉන්නේ මම පැයයි සෙල්ලමේ ගාපු ගාපු ඒවා හයයි. ඌ බය බින්දක්වත් ගෑවිච්ච එකෙක් නෙමෙයි. බය තියෙන එකෙක් නම් කවදාකවත් මගේ ළඟට එන්නේ නෑ. යකෝ පස්සෙන් එල එලව ගහන්නේ බය ගුල්ලෝ. හා. ඔව්. උගේ පාඩුවේ ඌට ඉන්න නොදුන්නොත් උගේ මලකුණ අහුවෙන්නේ කවදා හරි කුණු කානුවක තිබිලා තමයි. උගුලන්නේ ඇස් මේ පාදද කොල්ලන්ට සෙල්ලමේ තාම මං පෙන්නන්න ගත්තේ නෑ රැස් කට හින්දා නහින්න හදන උන්ව තම අල්ලලා බඳින්නේ ගස් මගේ වචනත් උඹට වස් දෑ මේ සෙමෙන් එද්දි අරින්න.